මම දරස් එකෙන් ෆෝන් එකක් ඕඩර් කරලා තිබුණා. අද ගෙදරට ඇවිල්ලා තිනවා. අපි බලමු ෆෝන් එක කොහොමද කියලා. මම ඕඩර් කරේ Vivo Y93 phone එක 6GB 128. සුදු පාට බොක්ස් එකක තමයි ෆෝන් එක එවලා තියෙන්නේ. මුලින්ම චිට් එකක් තියෙනවා. අපි බලමු මොකද්ද චිට් එකේ තියෙන්නේ කියලා. ගිෆ්ට් වවුචර් එකක් ගැන සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව WhatsApp number එකක් තියෙනවා. ඒක මං හිතන්නේ සේලර්ගේ නම්බර් එක වෙන්න ඇති. ඊට පස්සේ බැක් කවර් එක තියෙනවා. ඒක මං හිතන්නේ ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට තමයි හම්බ වෙන්නේ. බැක් කවර් එක හොඳයි. ඊට අමතරව ටෙම්පර්ඩ් ග්ලාස් එකකුත් දීලා තියෙනවා. ඒකත් ෆ්‍රී තමයි දීලා තියෙන්නේ. ඊට පස්සේ තමයි ෆෝන් එක තියෙන්නේ. ඒක තියෙන්නේ බබල් රැපින් එකක් ඇතුලේ. මං හිතන්නේ ඒක සේෆ්ටි වෙන්න ඇති එහෙම දාලා එවලා තියෙන්නේ. අපි බලමු ෆෝන් එක. ෆෝන් එකේ ඉස්සරහා පැත්තේ ස්ටිකර් එකක් තියෙනවා. ඊට අමතරව පිටිපස්සෙත් ස්ටිකර් එකක් තියෙනවා. අපි බලමු ෆෝන් එක ඔන් කරලා. මම ෆෝන් එක ඕඩර් කරන්න කලින් ඇඩ් එකේ තියෙන රේටින් බැලුවා. ඒ රේටින් බලන වෙලාවේ මම දැක්කා සේලර් නම්බර් එක දාලා තියෙනවා. ඊට පස්සේ මම ඒ නම්බර් එකට කෝල් කරා. හැබැයි ආන්සර් කරේ නන් නැහැ. ඊට පස්සේ මං WhatsApp message එකක් දැම්මා. ඒකට නම් රිප්ලයි කරලා තිබ්බා. සේලර් කිව්වා මේ ෆෝන් එකට 1 year warranty එකක් තියෙනවා කියලා. ඊට අමතරව දින 14ක් ඇතුළත මට ෆෝන් එක රිටර්න් කරලා සල්ලි ගන්නත් පුළුවන් කියලා තිබ්බා. ඊට පස්සේ ෆෝන් එක භාවිතා කරන අතරවාරේ මොනවා හරි ගැටලුවක් වුණොත් ෆෝන් එක මාරු කරගන්න ඕන නම් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න කියලත් මට කියලා තිබ්බා. ඊට අමතරව ඒ ෂොප් එකේ Vivo Y93 phone එක, Vivo Y85 phone එක, Oppo A3s එක, ඊට පස්සේ Oppo A31 එක, Redmi 9A එක, Vivo Y17 කියන ෆෝන් වර්ග කීපෙම තියෙනවා. මං හිතන්නේ ෆෝන් 5000කට වැඩිය සෙල් කරලා තියෙනවා. ඉතින් මම ෆේස්බුක් එකෙන් ගන්නෙ නැතුව දරස් එකෙන් ඕඩර් කරා. ඕඩර් කරේ මට දින 14ක් ඇතුළත රිටර්න් කරගන්න පුළුවන් මොනවා හරි ගැටලුවක් තිබුණොත් සල්ලි වුණත් ගන්න පුළුවන්නේ. ඊට අමතරව ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට සේලර් WhatsApp හරහා සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ චාන්සස් ෆේස්බුක් එකේ නැහැනේ. ඒක නිසා තමයි මං දරස් එකෙන් ෆෝන් එක බයි කරේ. ඉතින් ෆෝන් එක සෙටප් කරන ගමන් තමයි තියෙන්නේ. මං ඔයාලට මේක බයි කරන්න අවශ්‍ය තොරතුරු වීඩියෝ එක පහළින් දාලා තියන්නම්. ෂොප් ලින්ක් එක වගේම WhatsApp number එක. ඔන්න ෆෝන් එක සෙටප් වුණා. මේ විදියට තමයි ෆෝන් එක තියෙන්නේ. ඉතින් මාත් හිතනවා ඔයාලට දරස් එකෙන් බයි කරනවා නම් හොඳයි කියලා. මම ආයෙම කියන්නම් පල්ලෙහායින් දාලා තියන්නම් ෂොප් ලින්ක් එක වගේම WhatsApp number එක. ඔයාලත් ඉතින් රේටින් බලලා සේලර් සම්බන්ධ කරගෙන කෝල් එකක් දීලා බලලා ආන්සර් නොකරොත් WhatsApp message එකක් දාලා බලන්න. බලලා ඉතින් ෆෝන් එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලා බයි කරන්න. ඉතින් වීඩියෝ එක ඉවරයි. Thanks for watching.